හයි අද පොඩි පින් අතේ වැඩකට තමයි යන්නේ මමයි මගේ තව යාළුවෙකුයි. ඇත්තටම කන්න නැති අසරණ කෙනෙක්ට කන්න අරන් දෙන්න තමයි අද අපි යන්නේ. හැබැයි මේකේ මුල්‍ය අනුග්‍රහය නම් මගේ යාළුවාගේ. ඇත්තටම ඒ යාළුවා ගැන කියනවා නම් අර අපි කියන්නේ අර නඩත්තු කරන්න ඕනේ නැති සම්බන්ධකම් කියලා. අපිට නිතර හම්බ වෙන්න වෙන්නේ නැහැ, නිතර කතා කරන්න වෙන්නේ නැහැ. හැබැයි අපි කතා කරන වෙලාවට, අපි හම්බ වෙන වෙලාවට අර යාළුකම ඒ විදිහටම තියෙනවා. ඉතින් මට එහෙම නඩත්තු කරන්න ඕනේ නැති යාළුවෝ කීප දෙනෙක් ඉන්නවා. මේ එයින් එක්කෙනෙක්. ඉතින් අවුරුදු 2කට පස්සේ තමයි මට මෙයාව හම්බ වෙන්නේ අද. ඉතින් එයා තමයි තීරණය කරේ ඒ අසරණ කෙනාට කන්න අරන් දෙනවා කියලා. ඒ අසරණ කන්න නැති කෙනා තමයි මම. ඉතින් ඒකට මූල අනුග්‍රහය මගේ යාළුවගේ. ඉතින් thank you. ගොඩක් පින්. එහෙම කන්න නැති මිනිස්සුන්ට කන්න අරන් දෙනාට ඉතින්. මේ ෆ්ලේම්ස් පීට්සේරියා. මේක තියෙන්නේ මාකුඹරේ. bye.